ගල් ලක්ෂයක් මේ ගල් ලක්ෂ ගානකුත් තියෙනවා ඉතින්. එතකොට ඉතින් මේක ෆෝකස් කරන මේක පොළොවේ වැල්ලේ තිබුණේ. මේක පොළොවේ කොටසයි පොඩි කොටසයි වෙන් තිබුණේ. ඒක තමයි වෙනස. වෙනස වගේම හරිම දේ ඉතින්. එනවා හෙලෝ. මේකේ වැඩ කුලිය තමයි තියෙන්නේ ඉතින්. මේක මේ ගලවද්දි එකිනෙකට වෙනස් වෙනවා. අඩි මේක යන්න ඕන 3.5ක් මීටර එකම මීටරයයි අඩියක් විතර වගේ යන්න ඕන චුට්ටක්. මේක පොඩි අපසිරියක් කරා කියන්න ඕන මේ. මේ හරි කපපු කොටු ගල්, කොටු ගලක්. මේ අනිත් ගල් එකක්වත් එහෙම නිර්මාණශීලීව නැහැ. එහෙම හිතනවා නම් ඔයලා ගල් කියලා. ගල් නේ. කොටු ගල් නේ. බදාම වලින් නිර්මාණය කරලා තියෙන ගල් විදිහට. අමුතු පැයක් ගන්නවා මේ නිදන් වස්තුව ළඟට එන්න එන්න මෙයා යම්කිසි මේ ශිල්පය ඉන්න අලුත් පරපුරේ මොන පරපුරේ ආපු කෙනෙක් වුණත් ඥාන වරන් නැත්තම් මේක කරන්න බෑ. ප්‍රඥාවෙන් විතරයි කරන්න පුළුවන්. ඒතර මේ වරන් තියෙන අයට තියෙන සව වරන් වල ගොඩක් මට සිහිවරමක් තියෙන ඉතින් හූ කියලා ගහලා මේ වැඩ ගන්න බෑ නේද? නක්ක කරලා මයන් වෙලා මල්යන් ගහලා. වැඩි ෂුවර් ඉතින් මේ හූ කියලා කෑ ගහලා කරන්න ගියොත් ආ ගමම දැනගෙන කතන්දරේ නේද අර සමහර කට්ටිය වරන් තියෙන ගැටලු තියෙනවා. ඒ සාමාන්‍ය දෙයින් කතා කරන්න බෑ මේ ඉඩමක් මැද දෙයක් කරන්නේ. ඒකයි. කිසිමින් කතා කරන්න එකයි වැරදිට හිතන්න එපා. බලන්න. එතෙන් ආවම වැඩේ ඉවරයි කියන එක තමයි කියන්නේ. වැඩේ පටන් ගන්නේ රාහු කාලේ බලලා එහෙම ඔපසිරිය කරන් බහින්න ඕන මේක. ඇතුළට. ඒක ඇතුළෙන් මේක කොටුව කැපෙයි කියන්න දන්නේ නෑ. ඒ කියන්නේ මේක තියෙන විදිහට නම් තියෙන විදිහට නිකන් අර.